ආයි මම සූ මැදවල අවුරුදු 15කට වැඩි කාලයක් හෙයාර් ස්ටයිලිස්ට් කෙනෙක් විදිහට වැඩ කරනවා. මේ කාලය තුල ක්ලයන්ට්ස්ලා සෑහෙන දෙනෙක්ට සහ එයාලගේ ළමයින්ට මම උකුණු වදයෙන් බේරෙන්න උදව් කරලා තියෙනවා. උකුණු ප්‍රශ්නේ වැඩිපුරම තියෙන්නේ පාසල් යන ගෑනු ළමයි අතර වුණත් ළමයින්ගෙන් අම්මලාටත් පවුලේ අනිත් අයටත් උකුණු බෝ වෙන්න පුළුවන්. උකුණු කියන එක මා දකින විදිහට පවුල් වලටත් ළමයින්ටත් විශාල මානසික වදයක්. දැන් උකුණු වදයට සාර්ථක විසඳුමක් තියෙනවා. මම පාවිච්චි කරන්නේ බියුටලයිස්. එංගලන්තෙන් ආව සාර්ථක ස්ප්‍රේ එකක්. මිනිත්තු 60න් උකුණු සහ ලේන්ඩි නැති වෙනවා. විෂ රසායන නැහැ, ගඳ නැහැ, ඇලර්ජි නැහැ. කෙස් වලට සහ හමට මෘදුයි. මාස 6ට වැඩි ඕනම කෙනෙක්ට හොඳයි. ඔය අම්මා කෙනෙක් වුණත් තරුණියක් වුණත් බියුටලයිස් එක ස්ට්‍රෙස් නැතුව ලේසියෙන් පාවිච්චි කරන්න පුළුවන් හොඳ විසඳුමක්. සරලයි ආරක්ෂිතයි. 100% ප්‍රතිඵල සහිතයි. උකුණු වදයට විසඳුම බියුටලයිස් ස්ප්‍රේ භාවිතා කරන්න.